බිත්තරත් එක්කම කුරුළු කූඩුවක් කන්නද කියන්නේ? මාළුයි බිත්තරයි පපඩුනුයි එක්ක දෙන ගාලික් රයිස් එක. ඔයා පරාට කන්න ආස කෙනෙක් නම් මෙතනින් පරාට විත් බටර් චිකන් කන්නම ඕනේ. වැඩ වැඩ දාලා ලස්සනට දෙන චිකන් බිරියානි. මේ තියෙන්නේ කජු හැම උඩින් දාපු ස්පෙෂල් මික්ස් රයිස් එක. අලුත් කෑම කොච්චර ආවත් අමතක කරන්නම බැරි මසාලා චිකන් චීස් කොත්තුව. කුරුළු කූඩුවක් වගේ දුන්නේ මෙන්න මේ ස්පයිසි චිකන් ඇන්ඩ් චීස් balls. පේනවනේ ඒකේ චීස් බේරෙනවා. අන්තිමට දෙන්නත් එක්ක කූඩුවත් කඩාගෙන කෑවා. දන්නවනම් කියන්න බලන්න මේ කූඩුව හදලා තිබ්බේ මොන අයින්ද කියලා. අපි හැමෝම හොඳටම දන්න ප්ලේස් එකක මෙනු එකට අලුතෙන් එකතු වෙච්ච කෑම ජාති ටිකක් තමයි අද පෙන්නන්නේ. මේ තමයි හැමදාම වගේ අපිට සුපිරි ඔෆර්ස් අරගෙන එන Land of Kings. අපි අද මේ ඉන්නේ එයාලගේ බත්තරමුල්ල අවුට්ලට් එකේ. Land of Kings තව අවුට්ලට්ස් දෙකක් තියෙනවා. එකක් කඩුවෙල අනිත් එක ගම්පහ. අලුතෙන්ම ඕපන් කරපු ගම්පහ අස්ගිරියේ තියෙන අවුට්ලට් එක තමයි ඇත්තටම Land of Kings ලොකුම අවුට්ලට් එක. ඒ තැන් තුනෙන්ම ඔන්න දැන් ඔෆර්ස් විතරක් නෙමෙයි මේ අලුත් මෙනු එකත් try කරලා බලන්න පුළුවන්. මේගොල්ලෝ අයිලන්ඩ් වයිඩ් ඩෙලිවරි කරනවා. ඒ විතරක් නෙමෙයි ඔබ පික් මී වලින් වුණත් ඕඩර් කරන්න පුළුවන්. අනිත් එක මේගොල්ලන්ගේ අවුට්ලට්ස් තුනේම BYOB facility එක තියෙනවා. Corkage free. අලුත් මෙනු එකෙන් try කරපු කෑම වලින් අපි ආසම වුණේ මේ පරාට විත් බටර් චිකන් එකට. එකපාරක් කෑවා කියන්නේ ඇඩික්ට් වෙනවා ෂුවර්. අන්තිමට අපි මෙයාලගේ කිරි පුඩිම කන්න අමතක කරේත් නෑ. Buy one get one free offer එක තියෙන හින්දා රුපියල් 250ට කිරි පුඩින් දෙකක්ම හම්බ වෙනවා. එහෙනම් තව මේ වගේ රස කතා බලන්න අපිව ෆලෝ කරගෙන යන්න. බායි.